අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ මේ වගේ ටෙක්ස්ට් එකක් අප්ලෝඩ් කරලා Hello friends. Welcome to Ice Sky Studio. This videos show how to create AI video for free. Try and enjoy it. මේ වගේ AI වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න විදිහ. වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකල් බලන්න. ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට දකුණු පැත්තෙන් තියෙන notification bell එක click කරලා තියාගත්තොත් මං එදිනෙදා දාන වීඩියෝස් වල ළඟටම ගෙන්න ගන්න පුළුවන්. AI තාක්ෂණය ගැන සරලව සහ වීඩියෝ ක්‍රියේෂන් ගැන දැන් බලමු. AI එහෙමත් නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් තේරෙන භාෂාවෙන් කිව්වොත් කෘත්‍රිම බුද්ධිය. AI සහ AI වීඩියෝ අතර පොඩි වෙනසක් තියෙනවා. අද කියලා දෙන්නේ AI වීඩියෝ ක්‍රියේට් කරගන්න විදිහ. AI ටෙක්නොලොජි එක ගැන සම්පූර්ණ වීඩියෝවක් දිරේදී ඔයාලට අරගෙන එනවා. අද වීඩියෝ ක්‍රියේෂන් ගැන කතා කරමු. AI වීඩියෝ ගැන සරලම කිව්වොත් එයා ලබා දෙන ස්ක්‍රිප්ට් එකට අදාළව චැරක්ටර් එකක් ප්‍රතිචාර දක්වනවා. එහෙම නැත්නම් කම්පියුටර් එක ඇතුලේ ඉන්න චැරක්ටර් එකක් කොලයක් බලාගෙන රචනාවක් කියවනවා වගේ දෙයක්. සරලවම හඳුන්වන්න පුළුවන් ඒ විදිහට. දැන් බලමු මේවා ක්‍රියේට් කරගන්න විදිහ. ඉස්සෙල්ලාම synthesia.io කියලා Google search bar එකේ search කරන්න. ඊළඟට මේ ඉහළම එන link එක click කරන්න. එතකොට synthesia වල official home page එක මේ විදිහට බලා ගන්න පුළුවන්. පහළට යද්දී මෙයාලගේ service ගොඩක් බලා ගන්න පුළුවන්. ඉහළම right side එකේ create account කියලා button එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ button එක press කරන්න. එතකොට new window එකක් open වෙනවා. එතන උඩම මේක create කරගන්න විදිහ ගැන animation video එකක් play වෙනවා. එතනින් ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් මේ වීඩියෝ එක edit කරගන්නේ කොහොමද කියලා. ඉතින් පහලින් ඔයාලට පුළුවන් මේකට register වෙන්න. මෙතනදී ඔයා register user කෙනෙක් වුණොත් මේ website එකෙන් දෙන සියලුම service ඔයාට භාවිත කරන්න පුළුවන්. මේකේ උඩම දාලා තියෙනවා $30ක් වීඩියෝ 10ක් සඳහා paid වෙනවා කියලා. ඒ කියන්නේ මාසයක් තුල වීඩියෝ 10ක් හදන්න ඔයාලට $30ක් මෙතනට ගෙවන්න වෙනවා. මම හිතනවා ඔයා ඔන්ලයින් බිස්නස් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් වගේ කරන කෙනෙක් නම් මෙයා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ප්‍රොෆෙෂනල් විදිහට වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන් නිසා. ඔයා මේක buy කරලා මේ සර්විස් එක පාවිච්චි කරන්න කැමති නම් ඔයාලට පුළුවන් first name එක, last name එක, email එක, ඒ වගේම company details දාලා I agree කියන tick එක දාලා continue කරන්න. එතකොට ඔයාලගේ account එක මෙතනදී create වෙනවා. දැන් බලමු මේ videos free හදාගන්න විදිහ. ඔයාලට පුළුවන් නැවතත් home page එකට යන්න. home page එකට ගියපුවාම ඉහළම තියෙනවා create a free AI video කියලා බටන් එකක්. ඒ බටන් එක press කරන්න. එතකොට මේ වගේ dashboard එකක් එනවා. එතනින් පළවෙනි step එක විදිහට වාගේ වීඩියෝ එකට අදාළ වෙන category එක මෙතනින් තෝරන්න එනවා. මෙතනින් වාගේ අදාළ category එක තෝරලා දෙවෙනි step එක විදිහට අදාළ text එක type කරන්න එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ අදාළ text එක මෙතන type කරගන්න. වැදගත්ම දේ මෙතන වචන ප්‍රමාණයක් තියෙනවා. ඔයා මේක free use කරන හින්දා එයාලා limit එකක් දාලා තියෙනවා. ඒ limit එකට අනුව ඔයාලට වචන ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් continue button එක press කරන්න. මෙතන ඔයාලගේ first name එක සහ last name එක ඒ වගේම email එක ලබා දෙන්න ඕනේ. ඊළඟට මේ වීඩියෝ එක සම්බන්ධ වෙන media එක ඔයාලගෙන් අහනවා. ඒත් ඔයාලට පුළුවන් ඔයාලගේ අදාළ media එක මෙතනට ලබා දෙන්න. පහළ ඔයාලට පුළුවන් ඔයාලගේ country එක මෙතනට ලබා දෙන්න. මෙතන පහළම I agree කියන tick එක දාලා ඔයාලට පුළුවන් generate free video button එක press කරන්න. එතකොට මේ විදිහේ page එකක් open වෙනවා. ඊළඟට ඔයාලට තියෙන ඔයාලා වීඩියෝ එක create කරද්දී දුන්න email එක open කරගන්න එක. ඒ ඊමේල් එකට ඇවිල්ලා තියෙනවා synthesia එකෙන් ඔයාලා ජෙනරේට් කරපු වීඩියෝ එක විනාඩි 5ක් 10ක් ඇතුළත ක්‍රියේට් කරලා එවනවා කියලා. ඉතින් මට විනාඩි 3කින් විතර නැවතත් එහෙන් ඊමේල් එකක් ආවා ඒ ජෙනරේට් කරපු වීඩියෝ ලින්ක් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ලින්ක් එකට ගිහිල්ලා වීඩියෝ එක ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට මේ ක්‍රියේට් කරපු වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. Hello friends. Welcome to Ice Sky Studio. This videos show how to create AI video for free. Try and enjoy it. Don't forget to subscribe, like and share this video. Thank you. දැන් මේ වීඩියෝ එක ඔයාලට ඩවුන්ලෝඩ් කරලා එඩිට් කරලා social media upload කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට හොඳ තත්වයේ වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන්. ප්‍රසන්ටේෂන් එකක් එහෙම නැත්නම් කමර්ෂල් සහ වෙනත් දේවල් සඳහා හොඳ quality professional වීඩියෝ මෙතනින් ක්‍රියේට් කරගන්න පුළුවන්. free video clips ගොඩක් අරගෙන full වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න විදිහ මම ඉදිරි වීඩියෝ එකදී අරන් එනවා. ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ AI ගැන. වීඩියෝ එක හොඳයි නම් පහත like button එක press කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් නරඹන්න Ice Sky Studio subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න. අදහස් සහ ගැටලු පහල comment කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න අදට සමුගන්නවා.